මෙන්න මේ ක්වෙස්චන් සෙෂන් එකේදී මම කතා කරන්නේ කොහොමද ඔයා software engineer කෙනෙක් විදිහට software company එකක එහෙමත් නැත්නම් තමන්ගේම software application development එකකදී ඒ software එකේ database එක නිසියාකාරව create කරගන්නේ කොහොමද කියන එක තමයි මම මෙන්න මේ ක්වෙස්චන් සෙෂන් එකේදී සාකච්ඡා කරන්න යන්නේ. මේකෙදී මම යන ෆෝමැට් එකයි ප්‍රශ්න සෙෂන් එකකදී තමයි මේක අරගෙන යන්නේ. එතකොට එක ප්‍රශ්නකදී එක රික්වයර්මන්ට් එකකට අදාළ සියලුම තොරතුරු මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔව් දැන් අපි යමු පළවෙනි රික්වයර්මන්ට් එක. එහෙම නැත්නම් පළවෙනි ප්‍රශ්නෙට. ෆස්ට් රික්වයර්මන්ට් එක. එහෙම නැත්නම් පළවෙනි ප්‍රශ්නේ අපිට මෙන්න මේ විදිහට තමයි ලැබිලා තියෙන්නේ. මෙන්න මේ ප්‍රශ්නේදී අපිට කියනවා the data of all students and teachers of පින්නදුව මහාවිද්‍යාලය are stored in books. මෙන්න මේ පින්නදුව මහාවිද්‍යාලය කියන පාසලේ ටීචර්ස් ලගේ සහ ස්ටුඩන්ට්ස් ලගේ data store කරලා තියෙන. ඒ කියන්නේ ගබඩා කරලා තියෙන්නේ තවමත් පොත්වල. As a result, some data has been destroyed. මෙන්න මේ පොත්වල ගබඩා කරලා තියෙන ගුරුවරුන්ගේ සහ ළමුන්ගේ data නැත්නම් දත්ත destroyed වෙමින් පවතිනවා. විනාශ වෙමින් පවතිනවා. Therefore, the principal of the school has decided to enter the data of all students and teachers in the school into computer software. මෙන්න මේ පින්නදුව මහාවිද්‍යාලයේ සිටින විදුහල්පතිතුමාට අවශ්‍ය වෙනවා මෙන්න මේ පාසලේ ස්ටුඩන්ට්ස් ලගේ සහ ටීචර්ස් ලගේ data computer software එකක ගබඩා කරලා තබා ගන්න. The software was commissioned by AI Soft. විදුහල්පතිතුමා මෙන්න මේ රික්වයර්මන්ට් එක බාර දෙන්නේ AI Soft කියන software company එකට. Assume you work as a software engineer for the company of the part you are assigned is to create the database. ඔයා මෙන්න මේ AI Soft කියන software company එකේ software engineer කෙනෙක් විදිහට තමයි වැඩ කරන්නේ. එතකොට මෙන්න මේ project එකේදී ඔයාට හම්බෙන්නේ මෙන්න මේකේ තියෙන database එක create කරන්න. To do this, create database using the information below. මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ requirement එක අපිට gather කරන්න තියෙන්නේ. පළවෙනි ප්‍රශ්න විදිහට අපිට තියෙන create a database called school DB to store teacher and student data. අපිට තියෙන මෙන්න මේ teachers ලගේ සහ student ලගේ data ගබඩා කරන්න school DB කියන නමින් database එකක් create කරන්න. දෙවෙනි ප්‍රශ්නේ විදිහට අපිට තියෙන්නේ create a table called student to store student data. Follow the instruction below to create this table. මෙන්න මේ table එකේ තියෙන විදිහට data type එකත් column name එකත් length එකත් භාවිතා කරලා මෙන්න මේ student table එක create කරන්න තමයි අපිට මෙන්න මේ දෙවෙනි ප්‍රශ්නේදී කියලා තියෙන්නේ. තුන්වෙනි ප්‍රශ්නේදී අපිට කියනවා create a table called teacher to store teachers data. Follow the instruction below to create this table. මෙන්න මේ තුන්වෙනි ප්‍රශ්නේදී අපිට කියන්නේ create කරන්න කියනවා හදන්න කියනවා table එකක් teachers කියන teacher කියන නමින් ඒකේ store කරන්න අපි teachers ලගේ data. එතකොට එන්න ඒකෙදිත් අපිට දීලා තියෙනවා column name එක දීලා තියෙනවා data type එක දීලා තියෙනවා length එක දීලා තියෙනවා. මෙන්න මේ තොරතුරු භාවිතා කරලා මෙන්න මේ data use කරලා තමයි අපිට මෙන්න මේ teacher කියන table එක හදන්න තියෙන්නේ. මෙන්න මෙතනදී මම තව එක පොඩි දෙයක් කියන්න. මොකද්ද මෙන්න මේ school DB කියන කොටත් student කියන කොටත් teacher කියන කොටත් කිසිම capital අකුරක් use කරලා නැහැ. මෙන්න මේ සියලුම නම් වලට යොදාගෙන තියෙන්නේ simple letters. මෙන්න මේක developer වල අතර තියෙන යම් කිසි habit එකක් කිව්වොත් මං නිවැරදියි. ඇත්තට මොකක්ද මේ habit එකක් කියන්නේ? දැන් මම ඒකට උදාහරණයක් විදිහට මෙන්න මෙහෙම කිව්වොත් දැන් අපිට පුළුවන් right hand left hand ඒ කියන්නේ දකුණු අතින් සහ වම් අත දෙකෙන්ම කන්න පුළුවන්.
ආහාර ගන්න පුළුවන්. හැබැයි අපි බොහෝ දෙනා යූස් කරන්නේ, බොහෝ දෙනා පාවිච්චි කරන්නේ දකුණු අත ආහාර ගන්න. මෙන්න මේක අපේ පුරුද්දක්. නැතු මේක අපේ නීතියක් නෙමෙයිනේ. මොකද වම් අතින් කෑව කියලා කවුරුත් කාටවත් නඩු දාන්නේ නැහැනේ. අපිට ඕන වම් අතින් ගන්නත් පුළුවන්. හැබැයි ගොඩක් දෙනා පුරුදු වෙලා තියෙන්නේ දකුණු අතින් කන්න. මෙන්න මේ වගේ තමයි ඩේටාබේස් එකක් ක්‍රියේට් කරද්දී ඩේටාබේස් එකේ නම දෙනකොට ඩෙවලොපර් වල අතර හැබිට් එකක් තියෙනවා. මෙන්න මේ සිම්පල් ලෙටර් වලින් ඒකේ නේම් එක දෙන්න. ඒ වගේම තමයි මෙන්න මේ නේම් එකක් දෙද්දී වචන දෙකක් අතර හිඩසක් තියන්නේ නැති එකත් ඩෙවලොපර් අතර තියෙන යම් කිසි හැබිට් එකක්. අන්න ඒ වගේ හිඩසක් නැත්නම් ගැප් එකක් අපිට තියාගන්න ඕන වෙනකොට අපි ඒකට යූස් කරන්න මෙන්න මේ වගේ අන්ඩර්ස්කෝර් එකක්. මෙන්න මේ ප්‍රශ්න තමයි මම කියව අමතර කරුණු ටිකක්. මෙන්න මේ ප්‍රශ්න තමයි අපිට කරන්න තියෙන්නේ. අපි බලමු කොහොමද මේක නිසියාකාරව කරන්න කියලා. මෙන්න මේ විදිහට මම හේඩි ටූල් එකෙන් තමයි මෙන්න මේ ප්‍රශ්නෙට උත්තරේ කරන්න යන්නේ. මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මම රයිට් ක්ලික් කරපුවාම ඔයාලට පේනවා මෙන්න මෙතන create new කියලා එකක්. ඉතින් database එකක් මට අලුත් database එකක් create කරගන්න පුළුවන්. අපිට මෙතනදී school db කියන එකේ නමින් තමයි database එක create කරගන්න දීලා තියෙන්නේ මෙයාලා. මම ඒ නමින් database එක create කරනවා. ඕකේ කරපුවම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට school db නමින් database එකක් create වෙනවා. මේකේ දැනට කිසිම table එකක් නැහැ. ඊට පස්සේ මම යනවා student කියන table එක හදන්න. මම කොහොමද මෙන්න මේ table එක හදන්න කිව්වොත් මෙන්න මේ school db එකට ඇවිල්ලා right click කරපුවාම create new ගියාම ඔයාලට පේනවා මෙතන database එකක් මට හදන්න දෙන්නේ නැහැ. මොකද අපි දැන් database එකක් ඇතුලේ ඉන්න හින්දා අපිට මේකෙදි table එකක් හදාගන්න පුළුවන්. අපි මෙන්න මෙතනදී student table එක හදනවා. school db නැත්නම් school db කියන database එක ඇතුලේ student කියලා table එක දැන් තමයි අපි හදන්න යන්නේ. මෙන්න මෙතන මේ plus mark එකත් එක්ක තියෙන added කියන බටන් එකෙන් අපිට පුළුවන් මෙන්න මේ column පල්ලෙහාට add කරගෙන යන්න. මුලින්ම තියෙන column එක තමයි අපිට index number එක. index number කියන එකේ data type එක වාචා විදිහට තමයි දීලා තියෙන්නේ. වාචා 10ක්. මෙන්න මේ විදිහට first column එක student table එකේ first column එක අපිට හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙන first name කියන column එක හදාගන්න. first name කියන එකේ data type එක වාචා length එක 45ක් දීලා තියෙනවා. මොකද නම සාමාන්‍ය තරමක් දිග හින්දා. character 45කින් යුතු length එකක් තමයි මෙතන මෙයාලා දීලා තියෙන්නේ. last name එකත් ඒ විදිහටම අපි දෙනවා. last name එකේ data type එක වාචා විදිහටත් length එක 45ක් විදිහටත් length එක character 45 විදිහට තමයි මේක දීලා තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ gender එක ලබා දෙන්න. gender එකත් වාචා තමයි data type එක. නමුත් මේකේ length එක 10ක් දීලා තියෙනවා. ඒ මොකද gender එක සාමාන්‍යයෙන් අනිවාර්යයෙන්ම තියෙන්නේ male සහ female කියන දෙක හින්දා ඒ වචන දෙකේ තියෙන characters ගන්න නැත්නම් අකුරු ගන්න 10ට වැඩිය අඩු ගාණක් හින්දා තමයි අපි මෙන්න මේ 10 ලබා දීලා තියෙන්නේ. මොකද මේ 10ට වැඩි character ගාණක් තියෙන එකක් මේ column එකට add වෙන්නේ නැති හින්දා. ඊට පස්සේ අපිට contact number එක. මෙතනදි ඔයාලට පේනවා contact number එකටත් මේ length එක 10 දීලා තියෙන්නේ. data type එක වාචාමයි. length එක 10ක් දීලා තියෙන්නේ. මෙතනදී length එක 10ක් දෙන්න හේතුව තමයි ලංකාවේ භාවිතා වෙන ලංකාව ඇතුළත භාවිතා වන සියලුම දුරකථන ස්ථාවර සහ ජංගම සියලුම දුරකථනවල
characters 10කින් යුතු දුරකථන අංක තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඉලක්කම් නැත්නම් numbers 10කින් යුතු දුරකථන number නැත්නම් contact number තමයි ලංකාවේ ඇතුළත භාවිතා වෙන්නේ. අන්න ඒ හින්දා තමයි අපි මෙන්න characters 10ක් දීලා තියෙන්නේ. ඊට පස්සේ අපි address කියන column එකත් add කරනවා. address කියන column එක වලට පේනවා වාචායක ඇතුලේ length එක 60ක් දීලා තියෙනවා. මොකද address එක සාමාන්‍යයෙන් තරමක් දිග හින්දා අපි ඒකට character 60කින් යුතු length එකක් තියෙන වාචා data type එකක් තියෙන column එකක් තමයි use කරන්නේ. මෙන්න මේ විදිහට අපිට පුළුවන් ස්ටුඩන්ට් කියන ටේබල් එක ක්‍රියේට් කරගන්න හදාගන්න. මෙන්න මෙහෙම හදාගත්ත ටේබල් එක අපිට පුළුවන් මෙන්න මේ සේව් බටන් එක ක්ලික් කරලා මෙන්න මෙතන මේ විදිහට සේව් කරගන්න. කලින් ඔයාලට පේනවා මේක එකක්වත් තිබෙන්නේ නැහැ. දැන් ස්ටුඩන්ට් කියලා ටේබල් එකක් ක්‍රියේට් වෙලා තියෙනවා. එතකොට අපි දැන් පළවෙනි ප්‍රශ්නය කරා මෙතන. පළවෙනි ප්‍රශ්නේ ඇතුලේ තියෙන අනු ප්‍රශ්න පළවෙනි එක කරා දෙවෙනි එක කරා. දැන් අපිට ඉතුරුලා තියෙන්නේ මෙන්න මේ තුන්වෙනි ප්‍රශ්නය. තුන්වෙනි ප්‍රශ්නෙදිත් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ ස්ටුඩන්ට් ටේබල් එක හැදුවා වගේම ටීචර්ස්ලාගේ data තියාගන්න ටීචර්ස්ලා ටේබල් එකක් හදන එක. එන්න ඒකෙදිත් මම කරන්නේ කලින් කරා වගේම මෙන්න මෙතෙන්ට right click කරලා create new ගිහිල්ලා ටේබල් එකක් අලුතින් හදනවා teacher කියලා. මෙන්න මෙතන ඊට පස්සේ ප්ලස් මාක් එකට ඇවිල්ලා ෆස්ට් කොලම් එක මෙතන මට ඇඩ් කරන්න තියෙන ටීචර්ස් රෙජිස්ටර් නම්බර්. data type එක වාචා විදිහට තමයි ඒක දීලා තියෙන්නේ. වාචා 10ක් විදිහට. මෙන්න මේ විදිහට මම ෆස්ට් කොලම් එක ඇඩ් කරගත්තා. ඊට පස්සේ නැවතත් මම ප්ලස් මාක් එකට ගිහලා පුළුවන් ෆස්ට් නේම් කියන කොලම් එක ක්‍රියේට් කරගන්න. මෙතනදී වාචා 50ක් 45ක් තමයි දීලා තියෙන්නේ length එක. ඔව් මෙන්න මෙතනදී මට 145 කියලා තමයි ටයිප් උනේ. මෙන්න මෙතනදී අපිට පුළුවන් නැවතත් මේක එඩිට් කරගන්න. මෙන්න මෙතන ඩබල් ක්ලික් කරපුවාම එඩිට් කරන්න පුළුවන් හැකියාවක් අපිට මේකේ edit tool එකේ තියෙනවා. නැවතත් edit ගිහිල්ලා last name කියන column එක හදනවා. ඒකේ length එක 45ක් තියෙන data type එක වාචා තියෙන column එකක් තමයි හැදෙන්නේ. නැවතත් ඇඩ් කරනවා ඊළඟ කොලම් එක. ඒකේ තියෙන අපිට ජෙන්ඩර් එක. ජෙන්ඩර් එකේ කැරක්ටර් 10ක් දෙන්න හේතුව මම කලින් කිව්වා. ලෙන්ත් එක 10ක් දෙන්න හේතුව මම කලින් කිව්වා. ඊට පස්සේ අපිට තියෙන්නේ contact number එක. contact number එකත් මෙතන ලෙන්ත් එක 10යි තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ email address එක. email address එක data type එක වාචා විදිහටත් length එක 60ක් 50ක් විදිහටත් දීලා තියෙනවා. මෙන්න මේ විදිහට අපි school db කියන database එක ඇතුලේ teacher කියලා table එකක් create කරගත්තා. නමුත් තාම මෙතෙන්ට add වෙලා නැහැ ඔයාලට පේනවා ඒක. මොකද අපි මේ ටේබල් එක හැදුවට තාම මේ ටේබල් එක සේව් කරේ නැති හින්දා. මෙන්න මේ ටේබල් එක සේව් කරපු ගමන් ඔයාලට පේනවා මෙන්න මෙතන මෙන්න මේ විදිහට ස්කූල් DB එක යටතේ ටීචර් කියන ටේබල් එක ඇඩ් වෙනවා. මෙන්න මේ විදිහට තමයි අපි ස්කූල් DB එක ඇතුලේ ස්ටුඩන්ට් ටේබල් එකත් ටීචර් ටේබල් එකත් ක්‍රියේට් කරගත්තේ. මෙන්න මේ විදිහට ක්‍රියේට් කරගත්ත ටේබල් වල data අපිට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මොකද මෙතන නම් තාම එකම data එකක්වත් නැහැ. මොකද මෙතන data add වෙලා නැති හින්දා අපිට මෙතන data add කරන්න පුළුවන්. මෙන්න මේ plus mark එකට ගිහිල්ලා මෙතන data add කරන්නත් පුළුවන් මෙන්න මේ විදිහට. එහෙමත් නැත්නම් අපිට පුළුවන් මෙන්න මේ query වලට ගිහිල්ලා query එකක් ගහලා insert කරලත් මෙන්න මේ table වලට data insert කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා.
මෙන්න මේ විදිහට තමයි අපි මෙන්න මේ පළවෙනි ප්‍රශ්නේ නියමාකාරයෙන් මෙන්න මේ රික්වයර්මන්ට් එක නියමාකාරයෙන් අවසන් කරේ. ඔව් එහෙනම් මම මෙන්න මේ වීඩියෝ එක මෙතන නවත්වනවා. ඊළඟට අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. සියලු දෙනාටම සුබ දවසක්.